Hi guys, අද වීඩියෝ එකෙන් ගෙනාවේ WhatsApp එකේ contact merge case එක fix කරගන්න විදිය. YouTube එකේ මම බැලුවා කවුරුවත් හරියට වීඩියෝ එක කරලා දුන්නේ නැහැ. ඒ නිසා මම මේක කරන්න හිතුනේ. මේකේ මම ගිහලා හරියටම මේ contact merge අවුල හදාගන්න විදිය. දැන් මේ contact merge අවුල කියන්නේ මෙන්න මේක. මේ මගේ මේ යාළුවෙක්ගේ screenshot එක. දැන් මෙන්න මේ නමේ පළවෙනි කෑල්ල පෙන්වන්නේ නැහැ. ඒක නම්බර් එක පෙන්වනවා. දෙවෙනි කෑල්ලේ නම පෙන්වනවා. දැන් මේක අවුලන්නේ contact එක හොයාගන්න බෑ. ගොඩක් වෙලාවට අපි සේව් කරලා තියෙනවා නමයි ගමයි. ඒතර ගම විතරක් පෙන්වනවා නම පෙන්වන්නේ නැහැ. නමේට නම්බරේ වෙනවා. මොඩ් එකක් දාගත්තම ඒගොල්ලන්ට වෙලා ඇති. එහෙම වුණ කට්ටිය විතරක් මේ ක්‍රමයට මේක හදාගන්න පුළුවන්. එහෙනම් වීඩියෝ එක යන්න. ඔයගොල්ලෝ ඕනේ සිටින් ඇප් එකට ගිහිල්ලා ඒකේ තියෙනවා මෙතන account and sync හරි account හරි ඒ වගේ මොකක් හරි තියෙනවනේ ඔයගොල්ලෝ ඕනේ account මේකට යන්න. ඊට පස්සේ එතනින් ගිහින් WhatsApp මගේ WhatsApp තුනක් තියෙනවා. ඒ තුනම දිනවා. තුනටම මේක කරගන්න ඕන. ඊට පස්සේ පළවෙනි එක select කරලා ඊට පස්සේ ආපහු මෙතන WhatsApp කියලා වෙනවා. මෙතන නෙවෙයි. ඊට පස්සේ ආපහු WhatsApp එක ක්ලික් කරන්න. ඊළඟට මෙතනින් දිනවා remove account කියලා. මෙතන මොකක්වත් වෙන්නේ නැහැ. බය වෙන්න එපා. මේ remove account දුන්නා. හරි ඒක අයින් වුණා. ඊළඟට ආපහු ගියා. ඊළඟට remove කරා. ඊළඟට මේකත් remove account ගියා. හදව එක ආපහු හැදුනා. ඒකත් remove කරනවා. දැන් අරදි ආපහු හැදුනා. කරන්න යන්නේ නැහැ මේක 9 වෙනකම්ම remove කරන්න වෙනවා මෙතන. හරි ඔක්කොම ක්ලීන් වුණා. ඊළඟට දැන් මගේ මේ WhatsApp තුන දිනවනේ. මේ ඔයගොල්ලෝගේ WhatsApp එකේ දැන් contact merge අවුල ආවෝ WhatsApp එකට ගිහිල්ලා ඒක මෙතන උඩ long press කරලා app info වලට ගිහිල්ලා ඊට පස්සේ මම WhatsApp එකේ මේ cache clear කරන්න ඕනේ. මම දැන් මේ cache clear කරනවා. ඊට පස්සේ clear කරගෙන ඔයගොල්ලෝගේ WhatsApp එකට ගිහින් ඊට පස්සේ clear කරගෙන ඔයගොල්ලෝගේ WhatsApp එකට ගිහින් මෙතන contact වලට ගිහිල්ලා මෙතන උඩම තියෙනවා refresh කියලා. මේ refresh කියන එක දෙන්න. ඊට පස්සේ මෙතන refresh වෙනවා. ඊපස්සේ refresh වෙලා මෙතනින් වැටෙනවා your contact list refresh කියලා. අන්න එතකොට ඊට පස්සේ හරි. ඊට පස්සේ number merge වෙන case එක නෑ. කලින් විදිහටම number වෙන්න ආවි.